කතා කරමු අතේ තියෙන ගානට ගන්න පුළුවන් බ්‍රෑන්ඩඩ් ගේමින් මැකෑනිකල් කීබෝඩ් එක ගැන. වීඩියෝ එක ඉවර වෙනකම් බලන් හිටියොත් ඔයාට මේ කීබෝඩ් එක 10% ඩිස්කවුන්ට් එකක් එක්ක මිලදී ගැනීමේ චාන්ස් එකක් තියෙනවා. ඉතින් ඉවර වෙනකම් බලන් ඉන්න. එහෙනම් අපි යන් අපේ වීඩියෝ එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ MSI brand එකෙන් එන MSI Vigor GK50Z V2 කියන ගේමින් කීබෝඩ් එක ගැන. RGB lighting, hot swap switches, ඒ වගේම වොලියුම් නොබ් එකක් එක්ක වගේ ෆීචර්ස් ගොඩක් එක්ක එන මේ කීබෝඩ් එක ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන් රුපියල් 12,500ක් වගේ මුදලකට කලුතර Shopitech branch එක විසිට් කරොත්, එහෙමත් නැත්නම් මෙන්න මේ තියෙන නම්බර් එකට කෝල් එකක් දීලා ඔයගොල්ලන්ගේ ගෙදරටම මේ කීබෝඩ් එක ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් කරන්න තියෙන්නේ මේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. ඉතින් ඒ වගේම මං කලින් සඳහන් කරා වගේම මේ වීඩියෝ එක ඉවර වෙනකන් ඔයගොල්ලෝ බලන් හිටියොත් ඔයගොල්ලන්ට 10% ඩිස්කවුන්ට් එකක් එක්කම මේ කීබෝඩ් එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඉවර වෙනකන් බලන් ඉන්න. ඉතින් එහෙනම් අපි බලමු මේ කීබෝඩ් එක කොච්චර වටිනවද කියලා අපේ අන්බොක්සින් එකෙන්. ඉතින් බොක්ස් එක අතට ගත්තට පස්සේ මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. බොක්ස් එකේ උඩ මේ විදිහට MSI logo එක සඳහන් කරලා තියෙනවා. ඊට එහා පැත්තේ ඔයගොල්ලන්ට මේ විදිහට RGB කියලා මෙන්ෂන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ කීබෝඩ් එකේ කලර්ස් දෙකක් එනවා, black and white විදිහට. ඉතින් මං අද ගෙනල්ලා තියෙන white color එක. ඉතින් මේ විදිහට ඒගොල්ලෝ බොක්ස් එකේම මේ විදිහට කලර්ස් දෙක මෙන්ෂන් කරලා තියෙනවා. ඊට පල්ලෙහා Vigor GK50Z V2 කියලා මේ විදිහට මෙන්ෂන් කරලා තියෙනවා. ඉතින් බොක්ස් එකේ බැක් සයිඩ් එක ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි එහෙනම් වැඩි කතා නැතුව බොක්ස් එක ඕපන් කරලා බලමු බොක්ස් එක ඇතුලේ ඉන්ක්ලූඩ් වෙන්නේ මොනවද කියලා. බොක්ස් එක ඕපන් කරපු ගමන් ඔයගොල්ලන්ට මේ විදිහට යූසර් මැනුවල් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ කීබෝඩ් එක බලා ගන්න පුළුවන්. මං දැනට මේක මේ විදිහට අරගෙන පොඩ්ඩක් පැත්තකින් තියාගන්නවා. ඉතින් කීබෝඩ් එකට අමතරව ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ටූල්ස් ටිකක් බලා ගන්න පුළුවන්. මේකේ තියෙනවා ඔයගොල්ලන්ට කීස් රිමූව් කරන්න පුළුවන් විදිහේ ටූල් එකක් වගේම කී ස්විචස් ටිකක් මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරි, මම දැන් මේ විදිහට මේ කවර් එක රිමූව් කරනවා. ඔන්න ඔයගොල්ලන්ට මේ විදිහට තමයි අපේ කීබෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අතට ගත්තු ගමන් හොඳ වේට් එකක් වගේම ඩියුරබල් ෆීලිං එකක් මේකේ ලබා දීලා තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ කීස් අතර හොඳ ස්පේස් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකේ වොලියුම් නොබ් එකක් තියෙන නිසා ඔයගොල්ලන්ට පහසුවෙන්ම මේකේ වොලියුම් කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේගොල්ලෝ මේකට අපිට හොඳ බ්‍රේඩඩ් කේබල් එකක් ලබා දීලා තියෙනවා. ඉතින් අපි මේක USB එක හරහා PC එකට කනෙක්ට් කරලා බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මම මේක මේ විදිහට PC එකට කනෙක්ට් කරගන්නවා. ඉතින් මේ විදිහට මම PC එකට කනෙක්ට් කරගත්තු ගමන් ඔයගොල්ලන්ට ලස්සන RGB pattern එකක් එක්ක මේ කීබෝඩ් එක පවර් අප් වෙනවා බලා ගන්න පුළුවන්. වව්, ඇත්තටම මාර ලස්සන කලර් කොම්බිනේෂන් එකක් අපිට මේ කීබෝඩ් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මං දැන් ඔයාලට පෙන්නන්නම් මේ කීබෝඩ් එකේ කීස් වල සවුන්ඩ් එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඔය වගේ සවුන්ඩ් එකක් තමයි අපිට මේ කීබෝඩ් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ කීබෝඩ් එකට RGB pattern කිහිපයක්ම සපෝට් කරනවා. ඒ වගේම කියන්න ඕනේ මේ කීබෝඩ් එකට MSI Dragon Center software එක සපෝට් කරනවා. ඉතින් ඒක හරහා ඔයගොල්ලන්ට පුළුවන් මේ කීබෝඩ් එකේ තියෙන RGB lighting වගේ දේවල් කන්ට්‍රෝල් කරගන්න සහ පැටර්න් වගේ දේවල් වෙනස් කරගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ Google එකට ගිහිල්ලා MSI Dragon Center කියලා සර්ච් කරලා මේ software එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ කීබෝඩ් එකේ පිටිපස්සේ තියෙන සීරියල් නම්බර් එක මේකට ඇතුළත් කරලා ඔයගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක රෙජිස්ටර් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ Dragon Center software එක හරහා ඔයගොල්ලන්ගේ RGB lightings වගේ දේවල් කන්ට්‍රෝල් කරගන්න. ඉතින් ඔය ටික තමයි ප්‍රධාන වශයෙන් මේ කීබෝඩ් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මං හිතනවා ගේමර් කෙනෙක් නම් ඔයාට ගැලපෙනම කීබෝඩ් එක තමයි මේක කියලා. ඉතින් ඔයාලට පුළුවන් මං කලින් සඳහන් කරා වගේම කලුතර Shopitech branch එක විසිට් කරලා හරි නැත්නම් මේ නම්බර් එකට කෝල් එකක් දීලා හරි ඔයගොල්ලන්ට මේක මිලදී ගන්න. ඉතින් දැන් ඔයගොල්ලෝ බලාගෙන ඇත්තේ මං වීඩියෝ එක මුලින් සඳහන් කරා වගේම මේකේ 10% ඩිස්කවුන්ට් එකක් ගන්න කොහොමද කියලා දැනගන්න. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන පොඩි වැඩයි මුලින්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් පල්ලෙහා තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා අපිත් එක්ක එකතු වෙන්න. ඊට පස්සේ පල්ලෙහායින් කමෙන්ට් එකක් දාන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් 10% ඩිස්කවුන්ට් එක ලබා ගන්න. ඉතින් එහෙනම් මං ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.